ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ එක අලගෙඩියකින් හදන්න පුළුවන් රසම රස කෑමක්. තේ වේලාවට විනාඩි 10කට කලින් ඔයාලට මේක ලෑස්ති කරගන්න පුළුවන්. ඉතින් පුංචි දරුවෝ ඉන්නවා නම් එයාලත් ගොඩාක් කැමති වේවි. ලාබෙට හරිම ඉක්මනට ලේසියෙන් හදන්න පුළුවන් සුපිරිම කෑමක්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. කරි එක හදාගන්න මේ පෑන් එකට මම එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් ටික රත් වෙනකොට කරාබන ඇටි 3කුයි එන්සාල් 3කුයි එකතු කරන්න. ඒ ටික හොඳට බෙදෙනකොට මම එකතු කරනවා සුදු ලුණු බිකි 2ක්, කරපිංචා ඉති භාගයක්, අමු මිරිස් 3-4ක්, රට ලුණු ගෙඩි භාගයක්. ඒ ටික ඔයාලා හොඳට චොප් කරලා එකතු කරන්න. දැන් කහ කුඩු තේ හැඳි 8න් එකකුයි ඔයාලගේ රස අනුව ලුණු කුඩුයි එකතු කරන්න. ඊළඟට ඔයාලා කැමති නම් තක්කාලි එකතු කරන්න පුළුවන්. පොඩි තක්කාලි ගෙඩි කාලක්, ලීක්ස් ටිකක්. මේ ටික ඔක්කොම හොඳට බෙදෙනකොට මම එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් මේස හැඳි එකක් හෝ එකමාරක්. දැන් මම එකතු කරන්නේ ගෙදරදීම හැදුව චිකන් කියුබ් එකකින් පොඩි කොටසක්. පොඩි සැමන් ටින් එකක මාළු මේ වගේ හොඳට පොඩි කරලා එකතු කරන්න. අන්තිමට මම එකතු කරනවා මධ්‍යම ප්‍රමාණයේ අර්ථාපල් ගෙඩියක්. දැන් ඔයාලට පුළුවන් මේ ටික හොඳට කවලම් කර කර බෙද ගන්න. දැන් අපේ කරි එක ලෑස්ති. අපිට දැන් පුළුවන් ලිප් ඔෆ් කර ගන්න. මුලින්ම මම කරන්නේ මෙන්න මේ වගේ අපේ කරි එකෙන් ටිකක් කොටු හැඩයට තුනී කර ගන්නවා. දැන් මෙන්න මේ වගේ පොඩි පොඩි කොටු වලට කපා ගන්න. දැන් හැම කොටුවකම මෙන්න මේ වගේ හොඳට පාන් පිටි තවරන්න. මෙතන මම අරගෙන තියෙනවා බිත්තර 2ක්. ඒ ටික දැන් හොඳට ගසා ගන්න. පාන් කුඩු හෝ විස්කෝතු කුඩු ටිකකුත් අපිට ඕන කරනවා. දැන් මේ එක එක මෙන්න මේ වගේ හොඳට බිත්තර සාරු වල දවටලා පාන් කුඩු වලත් දවට ගන්න. මේක අපි දෙසරයක් බිස්කට් කුඩු වල දවට ගන්නවා. දැන් ඔක්කොම දවට ගත්තට පස්සේ අපිට පුළුවන්
ආයෙත් බිත්තර සාරු වල දවටලා ආයෙත් පාන් කුඩු වල දවට ගන්න. මේ ටික දැන් අපි ගැඹුරු තෙලේ බදින්න ඕන. තෙල් එක හොඳටම රත් වුණාම මේ ටික දාලා බැද ගන්න. මෙන්න මේ වගේ රන්වන් පාටට ආවම අපිට පුළුවන් තෙල් බේරලා එළියට ගන්න. මම දැන් ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ වටේට හරිම ක්‍රිස්පියට තියෙනවා. ඇතුළ සැරට රසට තියෙනවා. ඉතින් එක අල ගෙඩියකින් විනාඩි 10කින් හරිම ලේසියෙන් ඔයාලට හදාගන්න පුළුවන්. තේ වේලාවට විනාඩි 10කට කලින් ඔයාලට හදාගන්න පුළුවන්. හොඳට ඉඟුරු දාපු තේ එකක් එක්ක මේක හොඳටම ගැලපෙනවා. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලත් ගොඩාක් කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.